අපේ රස කෑම YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අදත් වෙනදා වගේම මම ඔයගොල්ලන්ට ලේසි පහසු රෙසිපි එකක් අපිට ගෙදරින්ම හදාගන්න පුළුවන් එකක් ගෙනල්ලා තියෙනවා. මම අද හදන්නේ පාම් පීසා එකක්. සමහර වෙලාවට ගොඩක් පිටි අනලා පිටි පිපෙන්න තියෙන ගොඩක් ලොකු process එකක් ඒක. ඒකින්ද මං හිතුවා ශනිකව කොහොමද අපි ගෙදර බඩගිනි වුණාම ඔයගොල්ලන්ට පාම් පීසා එකක් හදාගන්නේ කියලා. මම මේකට අරන් තියෙනවා පරලු පාම්. ඒ වගේම තව තියෙනවා මම මෙතන පීසා සෝස් එක අරගෙන තියෙනවා. cheese mozzarella cheese කෝප්පයයි cheddar cheese කෝප්පයක් තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා sausages පොඩ්ඩක් බෙදපු fry කරපු sausages කෑලි වලට කපලා. ඒ වගේම ලූණු chop කරලා, ඒ වගේම bell pepper කොළපාට bell pepper chop කරලා, ඒ වගේම butter මේ සඳක් අරගෙන තියෙනවා. මේක හරි ඉක්මනට ලේසියෙන්ම පහසුවෙන්ම හදාගන්න පුළුවන් රෙසිපි එකක්. මේක මම නම් අද මේක oven එකේ හදන්නේ. හැබැයි ඔයගොල්ලෝ මේක oven එකක් ගෙදර නැත්නම් pan එක හදනවා නම් මේක හදාගන්න පුළුවන් හරිම ලේසි. ඔයා pan එක හදනවා නම් මේක slow දාලා flame එක slow දාලා විනාඩි 10ක් 15ක් හදාගත්තාම හරි. oven එකේ හදාගන්නවා නම් ඒත් Fahrenheit 400 ගානේ විනාඩි 10ක් 12ක් පිච්චෙන්න අරින්න. ඔයගොල්ලන්ගේ oven වල temperature එක අනුව වෙනස් වෙන්න පුළුවන් volt එක අනුව. එහෙනම් අපි හදන්න පටන් ගමු මේක. ඊට අමතරව ඔයගොල්ලෝ මේක ඉතා ඉක්මනින් හදාගන්න එකක් නිසා අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ oven එකේ හදනවා නම් oven එක turn on කරගන්න. මම දානවා මේකේ 400ට හරි. ඊට පස්සේ අපි කරන්නේ මේක සකස් කරගන්න එක. කරන්න ඕන අපි බටර් තවර ගන්න ඕන පාන් වල මතු පිටට මම බටර් මේ සෑහඳ අතට අරගෙන එකෙන් පොඩ මම පාන් වල තවර ගන්නවා. අපි බටර් තවර ගන්න පාන් වල මේක pan එකනේ අපි හදන්නේ. මේක ඇලෙන්න බලනවා. ඒ වගේම පාන් ටික බර්න් වෙන්න බලයි. ඒක අවම කරගන්න තමයි අපි බටර් මේකේ තවරන්නේ. පීසා එකක් හදන්න සාමාන්‍යයෙන් පාම් පිටි අරගෙන ඊස් දාලා පිපෙන්න තියලා පොඩි කාලයක් යනවා. හැබැයි මේ වගේ එකක් අපිට ඉක්මනින් රස විඳින්න හදා ගන්න ඕන. දැන් මම කරන්නේ මේක අනිත් පැත්ත හරවනවා. බටර් ගාව පැත්ත pan එක පැත්තට හරවනවා. පොඩ්ඩක් එක ළඟ කරලා හදාගන්න. එතකොට අපිට ඊළඟ බේස් එක pan එකට යන්න නැති විදියට තියාගන්න පුළුවන්. ඊට පස්සේ මම මගේ පීසා සෝස් එක ගන්නවා. ඒක අරගෙන පාන් එකේ තවරනවා.
හොඳට පීසා සෝස් තිබ්බොත් තමයි මේකේ රස වැඩි වෙන්නේ. ඒක නිසා මම මේ කෝප්පෙම මේකට ලස්සනට දාගන්නවා. හොඳට පාන් එකේ හැම පැත්තටම පීසා සෝස් එන විදිහට හොඳට තවර ගන්න. හරි. ඊට පස්සේ අපි මේකට දානවා මොසරෙල්ලා කොප්පයක්. ශ්‍රෙඩ් කරව මොසරෙල්ලා. ඔයගොල්ලන්ට මොසරෙල්ලා කුට්ටි තියෙනවා නම් ඒවා ග්‍රේට් එකක් අරගෙන ශ්‍රෙඩ් කරලා ඒ වෙලාවෙම දාගන්න පුළුවන්. මම චීස් කෝප්පෙන් මේකට පාවිච්චි කරා. දැන් මම කරන්නේ පොඩ්ඩක් හොඳට හැම පැත්තෙම එන විදිහට මේක තවර ගන්න. හරි. ඊට පස්සේ අපේ cheddar cheese කොප්පෙත් පාවිච්චි කරනවා. ඊට පස්සේ අපි මේකට දානවා අපේ bell pepper. ඔයගොල්ලන්ගේ රස අනුව ඔයාලට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට් මේකට එකතු කරන්න පුළුවන්. මම හැම වෙලෙම මම යොදාගන්නේ මට ලේසියෙන් පාසින් සපය ගන්න පුළුවන් දේවල්. මේකට සාමාන්‍ය මාළු මිරිසුණත් හොඳට ගැලපෙනවා. ඊට පස්සේ ලුණු ඒකත් අපි තවරගත්තා. ඊට පස්සේ අපි චුට්ටක් පෑන් එකේ ෆ්‍රයි කරපුවා සොසේජස් නැතුණත් මේක ගොඩක්ම රහයි. ඔයගොල්ලෝ වීගන් කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මම සාමාන්‍යයෙන් හදන්නේ සාමාන්‍යයෙන් කන්නේ vegetarian recipes. සමහර වෙලාවට මස් කනවා. ඒ මම කවදාවත් මම සාමාන්‍යයෙන් හදන්නේ සාමාන්‍යයෙන් මස් නැතුව. එතකොට හරිම රසයි. මට නම් එහෙම මස් නැහැ කියලා මේකක් නැහැ. හැබැයි දෙගොල්ලන්ට මේ විදිහට හදලා රස බලන්න පුළුවන්. මට තව දෙයක් හරි. ඔන්න ඔයගලන්ට අවශ්‍ය නම් මස් එක පැත්තක වෙජිටේරියන් පැත්ත එක පැත්තක හදා ගන්නත් පුළුවන්. හැබැයි මේ වෙලාවේ මම ඔක්කොටම තැවරුවා පාටි. දැන් මගේ oven එක හරි ප්‍රීහීට් වෙලා තියෙන්නේ Fahrenheit 400ට. දැන් මම මේක oven එක ඇතුළට දාගන්නවා. දැන් අපි
විනාඩි 12කින් විතර ආපහු ඇවිල්ලා බලමු කොහොමද මගේ පීසා එක හැදිලා තියෙන්නේ කියලා. දැන් අපි විනාඩි 12ක් ගියා. අපේ පීසා පාන් පීසා එක oven එකට දාලා දැන් අපි බලමු කොහොමද අපේ පීසා එක හැදිලා තියෙන්නේ කියලා. හරිම සුවඳයි මේ වෙලාවේ. එන්න අපේ පීසා එක. හොඳට බේක් වෙලා තියෙනවා. හොඳ සුවඳක් එනවා මේ වෙලාවේ බෙල් පෙපර් වලයි ලුණු වල බැදුණු සුවඳ. මේ විදිහට ඔයගොල්ලොත් හදලා බලන්න. හරිම රසයි. මම සාමාන්‍යයෙන් ශනික දෙයක් කන්නව ආසයි තුනහම මේ වගේ තමයි මම හදන්නේ පීසා එක. තා පොඩ්ඩක් පෙන්නන්නම් මම මේ හරිය. මේ තමයි අපේ පාන් පීසා එක. මේ විදිහට හදලා ඔයගොල්ලෝ රස බලන්න. රස බලලා කියන්න මටත් කොහොමද රස කියලා. මම දාන රෙසිපිස් වලට කැපිටලා අනිවාර්යයෙන්ම මගේ channel එකට subscribe කරන්න. ඔයගලන්ට ආයිබෝවන්.